channel එකෙන් පිළිගන්නවා. අද මම ඉදිරිපත් කරන්න ඔයාලට රසවත් ආහාර වේලක් සකසා ගන්න ආකාරය. අපි බලමු රාත්‍රියට පාසුවෙන් හදාගන්න පුළුවන් චිකන් රොටි එකක් හදන හැටි කියා දෙන්න යන්න. අපි බලමු දැන් මොනවද ඒකට අවශ්‍ය වෙන්නේ කියලා. පිටි කෝප්ප 3යි වතුර කෝප්ප 3යි බිත්තර 1යි පොල් තෙල් තේ හැඳි 2-3ක් ලුණු මාළු මිරිස් කරලක් තම්බා පොඩි කරගත් අල මේ චිකන් ටික සියඹලා ගම් මිරිස් ලුණු දාලා තම්බලා හොඳට පොඩි කරලා තියෙන්නේ. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක් ඉඟුරු සුදු ලුණු රම්ප කරපිංචා සහ ගම් මිරිස් මේස හැඳා. දැන් මේ බිත්තරය මිශ්‍ර කරලා මේ පිටියකට දාගන්න. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ඔයගොල්ලන්ගේ රස අනුව කැමති ප්‍රමාණයට ලුණු දාගන්න පුළුවන්. ලුණු ස්වල්පයක් මේකට ඇඩ් කරගන්නවා. එතන තියෙන වතුර කෝප 2කමාරක් පමණ අපි එකෙන් ස්වල්පයක් දාලා මේ පිටියක හොඳට මිශ්‍ර කරගන්නවා. බිත්තර 1යි පිටි ලුණු. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන් ලුණු. වතුර කලවම් කරමින් මේක හොඳට කලවම් කරගන්නවා. ඉන්පසු මේක විස්ක් එක ආධාරයෙන් කැට පොඩි වෙනතුරු හොඳට දී කරගන්න ඕනේ. තාම කැට ගතිය තියෙනවා නම් ඔයගොල්ලෝ අතින් හරි හොඳින් මේක පොඩි කරගන්න. වතුරත් තව මදි කියලා දැනෙනවා නම් වතුර පොඩ්ඩක් එකතු කරත් කමක් නැහැ. මිශ්‍රණය හොඳින් දී කරගන්න. විස්කේ උදව්වෙන් කැට පොඩි වෙනතුරු දී කරගන්න. පොඩි වෙනතුරු හොඳින් විස්ක් එකෙන් ගසා ගන්න. ලිප සාමාන්‍ය ප්‍රමාණයට දල්වා ගමු. පොල් තෙල් තේ හැන්දක් පමණ ආලේප කරාම ඇති. මොකද එළවලු ටික තැඹිලා තියෙන නිසා ඒ ප්‍රමාණවත්. තුනට පස්සේ සුදු ලුණු ඉඟුරු ස්වල්පය දාගන්න. කරපිංච ස්වල්පයක් දාගන්න. කන්වන් පාට වෙන තුරු ස්වල්ප වේලාවක් වැඩ ගන්න. ලුණුත් මිශ්‍ර කරගන්න. දැන් හොඳ සුවඳක් මේකෙන් එනවා. මිරිස් අවශ්‍ය කෙනෙකුට කෑලි මිරිස් අවශ්‍ය නම් සැරට කන්න කැමති නම් දාගන්න පුළුවන්. නැත්නම් මාළු මිරිස් කරලක් සම්මලයට මිශ්‍ර කරගන්නවා. මේ අවස්ථාවේදී ලුණු හැපෙන්න තිබ්බත් රසයි. ඊපස්සේ මේකට චිකන් කුල් මස් ටික කලවම් කරනවා. තම්බාගත් අල ස්වල්පයක් මිශ්‍ර කරන්න. ගම් මිරිස් තේ හැන්දක් පමණ දාන්න. සැර අවශ්‍ය නම් ඊට වැඩි දාගත්තට කමන්නේ. සැරට කන්න කැමති අයට.
රස අනුව ලුණු මිශ්‍ර කරන්න. මද ගින්දර කියලා ගන්නට සල්ප වෙලා තෙපරාත් කරගන්න. තෙපරා දුන්නාම ඇති. මොකද මේවා අලයි කුකුල් මස් ටිකයි හොඳට තැම්බිලා තියෙන නිසා අපි දැන් ලිප ඔෆ් කරගමු. මේක භාජනයකට අයින් කරගන්න. දැන් අපේ පිටි මිශ්‍රණය මේ ප්‍රමාණයට තියෙන්න ඕනේ. හුඟක් දීර්ඝ ගතියක් නැතුව, ඝනකමක් නැතුව මෙන්න මේ විදිහට නොකැඩි එක්කෙන ගන්න තියන්න. අපි ලිප දල්වා ගමු. සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර දාගන්න. අපි දැන් රොටි එක හදාගමු. සෝස් පෑන් එක පොඩ්ඩක් රත් වෙන්න තියන්න. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. ගොඩක් වැඩි කරගන්න එපා. ඊපසුව අපි මේ ටිෂු එකක ආධාරයෙන් හෝ පින්සලක් ගන්නත් පුළුවන්. මේක රත් වුණාට පස්සේ තෙල් ස්වල්පයක් දාගන්න. හදන හැටි බලා ගන්න. කොහොමද හදන්නේ කියලා බලමු අපි. දැන් රත් වෙලා තියෙන්නේ සෝස් පෑන් එක. දැන් රොටි හැදීගෙන ඉන්නේ. අපිට මේක ගලව ගන්න පුළුවන්. අනිත් පැත්ත පොඩ්ඩක් දාගන්න. පොඩ්ඩක් හම් පාට වෙනතුරු මේ ආකාරයෙන් බෙදෙන්න ආරින්න. දැන් මේ පැත්තක් ටිකක් හම් පාට වෙන්න ගන්න. මම පෙන්නනවා ඔයාලට. දැන් චිකන් මිශ්‍රණය රොටි මතින් තබන්න. රස්නේ තිබියදීම ගන්නවා නම් පහසුවෙන් නමා ගන්න. දැන් දෙපැත්තෙන් මේ ආකාරයට නවන්න. මේ පැත්තෙනුත් නවන්න. අවල හොඳට මේක රෝල් කරන්න. දැන් දෙපැත්තෙන් අතින් හොඳට තද කරන්න. නැවත රොටිය ලිපේ තබා හොඳින් රත් කරගන්න. ඔබට අවශ්‍ය නම් මේකට බිත්තර සාරු පොඩ්ඩක් ගන්නත් පුළුවන්. දැන් තව රොටි එකක් දාලා බලමු. පෑන් එක රත් වෙන නිසා ගින්දර පොඩ්ඩක් අඩු කරගමු. මේක මිශ්‍රණය කියලා අපි සකස් කරනවා. දැන් මිශ්‍රණය තබා දෙපැත්තෙන් නවා මේ ආකාරයට රෝල් කරගමු. පොඩ්ඩක් රස්නේ පිටින් ගත්තොත් පහසුවෙන් රෝල් කරගන්න පුළුවන්. නැත්තම් දිග ඇරෙන්න බලනවා රොටි එක.
කරගත්ත චිකන් රොටි ටික. මෙතන තියෙනවා රොටි 7ක්. රොටි 7ක ප්‍රමාණයක් තියෙනවා. අපි මේක කපලා බලමු. උනම් උගන්න පුළුවන් මේකට කුඩා දරුවෙකුට දෙනවා මේක පෝෂ්‍ය පදාර්ථ සම්පූර්ණ වෙන්න ඕන නිසා මේකට කැරට් දාන්න පුළුවන්. චීස් මිශ්‍ර කරන්න පුළුවන්. බිත්තර තම්බලා මිශ්‍ර කරන්න පුළුවන්. ඒ විදිහට කරගන්න පුළුවන්. මෙතන ඔයගලන්ට ඇලවෙනක අමාරු ගතියක් වගේ දැනනවා. මෙතන බිත්තර සාරු ගාලා අලවන්න පුළුවන්. පෙරලා හොඳට රෝල් කරලා මේ දෙපැත්ත පෙරලා රොටි එක සකස් කරනවා. බලමු මේ සකස් කරන රොටි එක කපලා ගන්න පෙන්නන්න. ඉතින් අපි කපාගත් කේක. අපිට රස බලමු නේද?